අපි අද කතා කරන්න යන්නේ එකම දවසක් තුළ කරගන්න පුළුවන් ප්‍රතිකාර පද්ධති කිහිපයක් ගැන. මේකට අපි සරලව කියනවා one day fusion කියලා. ඉතින් මොකද්ද මේ one day fusion කියන්නේ? අපි ඒ ගැන තමයි අද ගැඹුරෙන් කතා කරන්න සූදානම් වෙන්නේ. සමහරක් අය, ඒ කියන්නේ පිටරට ඉන්න අයට ගොඩක් වෙලාවට ඒ රටවල් වල මේ වගේ ප්‍රතිකාර කරගැනීමේ හැකියාව හරිම අඩුයි. මොකද ඒ රටේ තියෙන මිල ගණන් වල ප්‍රශ්නය සහ විශ්වාසවන්තභාවය කියන ගැටලුව මත මේ වගේ ප්‍රතිකාර වලට යොමු වෙන්න ටිකක් විතර එයාලා මැලිකමක් දක්වනවා. ඇත්තටම කියනවා නම් ලැන්ග්වේජ් බැරියර් එක නිසා, මුදල් ප්‍රශ්න නිසා සහ ඇත්තටම මේ ප්‍රතිකාර මේ රටවල් වල ක්වොලිටි එකට සිද්ධ කරනවද කියන ගැටලුව මත ගොඩක් අයට මේ ප්‍රතිකාර වලට යොමු වීමේ විවිධ අපහසුතා තියෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම one day fusion කියන ට්‍රීට්මන්ට් එක 360 skin clinic එකේ අපි සකස් කරලා තියෙන්නේ මේ වගේ ගැටලුකාරී අවස්ථා තියෙන අය සඳහාම තමයි. මොකද මේ වගේ one day fusion එකක් කරන්න කලින් පිටරට ඉද්දිම ඔයාට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. WhatsApp හරහා, වීඩියෝ කන්සල්ටේෂන් හරහා අපිව සම්බන්ධ කරගෙන අපේ වෛද්‍යවරයෙක් සම්බන්ධ කරගෙන ඔයාට තියෙන හමේ ගැටලු ඔයාට පුළුවන් මේ වෛද්‍යවරුන් හරහා ඔයත් එක්ක සාකච්ඡා කරගන්න. එතකොට අපිට පුළුවන් හරි ප්‍රතිකාර පද්ධතියක් ඔයත් එක්ක සාකච්ඡා කරලා ඔයාට සකස් කරලා දෙන්න. ඉතින් වැඩි ඕනේ නෑ. ඔයාට පුළුවන් එයාපෝට් එකෙන් ලංකාවට ආව ගමන් අපේ ක්ලිනික් එකට එන්න. ඇවිල්ලා පොඩි කාලයක් තුළ මේ කියන ප්‍රතිකාර සියල්ලම එකම දවසෙන් කරගන්න. ඉතින් මොනවද මේ ප්‍රතිකාර? ඒ කියන්නේ මොනවද මේ one day fusion එකට ඇතුළත් වන ප්‍රතිකාර? ඉතින් ඔයාගේ හම සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම්, ඒ කියන්නේ කුරුලෑ, පිග්මන්ටේෂන්, ඩල් ස්කින් මේ වගේ දේවල් තියෙනවා නම් අපේ වෛද්‍යවරුත් එක්ක සාකච්ඡා කරලා ඔයාට ගැලපෙන ප්‍රතිකාර පද්ධතිය එකම දවසක් ඇතුළේ ඔයාට කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාගේ හමේ ස්ට්‍රෙච් මාක්ස් තියෙනවා නම්, විවිධ ලප කැලැල් තියෙනවා නම් මේ කියන දේවලුත් ඔයාට පුළුවන් පොඩි ප්ලෑන් එකක් ඇතුලේ ඉඳගෙන ලස්සනට ඒවා සකස් කරගන්න. පිටරට ඉන්න සමහරක් අයට තියෙන තවත් ගැටලුවක් තමයි ඒ වතුර ප්‍රශ්න වලට සහ ඇඟේ තියෙන විටමින් ඌනතාවයන් නිසා ඉතාමත් ඉක්මනට කොණ්ඩේ යන්න පුළුවන්. අධිකව කොණ්ඩේ ගැලවිලා යන්න පුළුවන්. සමහරක් අයට ඉස්සොරි තියෙනවා. ඉතින් මේ කියන දේවල් එකම දවසක් තුළ ප්‍රතිකාර ගණනාවක් කරලා ඔයාට පුළුවන් මේවා ඉක්මනට සකස් කරගන්න. මේවට සොලියුෂන්ස් හොයාගන්න. ඒත් එක්කම සමහරක් අය ඉන්නවනේ ටිකක් අවුරුදු 35 විතර පැන්නට පස්සේ මූණේ වයසක පෙනුම මතුවෙන්න පටන් ගන්න, ඒජින් සයින්ස් පටන් ගන්න. ඉතින් මේගොල්ලන්ටත් පුළුවන් එකම දවසක් ඇතුලේ මේ ප්‍රතිකාර වලට යොමු වෙලා මේ ඒජින් සයින්ස් රිවර්ස් කරගන්න. ඉතින් අපි දකිනවා සමහරක් අයගේ නළලේ රැලි ඇවිල්ලා, ඇස් දෙක දෙපැත්තේ රැලි ඇවිල්ලා, කට දෙපැත්තේ ලයින් එක ඇවිල්ලා, ටිකක් දුක මූණක් ඇවිල්ලා, කමුල් පහත් වෙලා. මෙන්න මේ වගේ වයසක පෙනුමක් ඇවිල්ලා තියෙන අය. ඉතින් මේ වගේ ඇන්ටි ඒජින් ප්‍රතිකාරත් මේ one day fusion treatments ඇතුලේ ඔයාට කරගන්න පුළුවන් ඉතාමත් කුඩා කාලයක් තුළ. ඉතින් අවුරුදු 20කින් 30කින් ඔයාට තරුණ වීමේ හැකියාවත් මේ හරහා ලැබෙනවා. හිතන්නකෝ කාට හරි ඕනේ එයාගේ ෆීචර්ස් සයිඩ් ප්‍රොෆයිල් එකෙන් එයාව බලනකොට චුට්ටක් ලස්සනට පේන්න එයාගේ ෆීචර්ස් සකස් කරගන්න. ඉතින් ඒවත් ඔයාට මේ one day fusion treatments අතරේ කරගන්න පුළුවන්. ලස්සන චින් ෆිලර් එකක්, ලස්සනට නහය ෂාප් කරගන්න නෝස් කොග් එකක්, ලස්සන චීක්ස් දෙකක් ගන්න චීක් ෆිලර්ස්, ජෝ ලයින් ෆිලර්ස්, මෙන්න මේ වගේ දේවලුත් ඔයාට one day fusion ඇතුලේ කරගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රතිකාරවල තියෙන විශේෂත්වය තමයි ශල්‍ය කර්ම පාවිච්චි කරන්නේ නැතිව මැෂීන් පාවිච්චි කරලා කුඩා එන්නත් පාවිච්චි කරලා ඔයාට පුළුවන් කිසිම ඩවුන් ටයිම් එකක් නැතිව ලස්සනට මේ ප්‍රතිකාර පද්ධතිය සිදු කරගන්න. ඉතින් දැන් one day fusion එකක් කරගන්න කොරියා යන්නම ඕනේ නැහැ. බජට් ෆ්‍රෙන්ඩ්ලි විදිහට ඔයාට පුළුවන් ලංකාවේ ඇතුළෙම වෛද්‍ය නිරීක්ෂණයක් යටතේ අතුරු ආබාධ රහිතව මේ ප්‍රතිකාරවලට යොමු වෙන්න. ඉතින් ගොඩක් අයට වෙන රටවල් වලදී ලැන්ග්වේජ් බැරියර් එක නිසා හරියට තමන්ගේ තියෙන ගැටලුව වෛද්‍යවරුන් එක්ක ඩිස්කස් කරගන්න බැරි වෙන ඒ වගේ ගැටලුකාරී තත්ත්ව නිසා මේ ප්‍රතිකාර වලට යොමු වීමේ අපහසුතාවයක් තියෙනවා. ඒත් එක්කම අපි දන්නේ නැහැනේ මේවායේ තියෙන මැෂින් ක්වොලිටි එක කොහොමද, මේ ප්‍රතිකාර වලට එයාලා මොනවද පාවිච්චි කරන්නේ, මේ දේවල් අපිට හරියට ඒගොල්ලොත් එක්ක ඒ වෛද්‍යවරුන් එක්ක ඩිස්කස් කරගන්න බැරි වෙනවනේ. ඉතින් ලංකාව ඇතුලේ ඉතාමත් සුහදශීලීව ඔයාට පුළුවන් අපේ වෛද්‍යවරුන් එක්ක සාකච්ඡා කරලා ඔයාට ගැලපෙන මේ one day fusion ප්‍රතිකාර පද්ධතිය හරහා ඔයාගේ ඒ සුන්දරත්වය ගොඩනගා ගන්න. ඉතින් ඔයා ලංකාවට ආව ගමන් එන්න 360 skin clinic එකට one day fusion treatment පද්ධතිය අපි සකස් කරලා තියෙන්නේ ඔයා වෙනුවෙන්ම තමයි..